අප මීට වැඩි සේවයක් කළ යුතුයි කියන මතයෙන් තමයි මම සිටියේ. මේ අවස්ථාවේදී පාරිභෝගික අපට ලක්ෂ 70ක් විතර පිරිසක් තියෙනවා. මේකෙන් 180ක් විතර ඒකක 180ට අඩුවෙන් පාවිච්චි කරන පාරිභෝගික සිටින්නේ. ඉතුරු 115න් තමයි අපේ ලාභද අලාභද ඇතිවෙන්නේ. ඒක දැනගෙන අපට කටයුතු දෙකක් තියෙනවා. එකක් තමයි රුපියල් 45 ඒකකයක් පාරිභෝගිකයට ලබා දීම අසාධාරණයි කියලා මම හිතනවා. ඉතින් අපි අවුරුද්දකින්වත් අනිවාර්යෙන් මේ මිල සංශෝධනය ලක් කරලා කිසි පාඩුවක් වෙන්නේ නැති වෙන විදියට ඒකෙන් කියන්නේ අපි නිෂ්පාදන වියදම ජනනය කරන වියදම අඩු කරලා ඒකේ ප්‍රතිලාභය පාවිච්චි කරලා තමයි අඩු කරන්නේ.